ආයුබෝවන් ළමයි, මේ පණිවිඩය අරන් එන්නේ 8 ශ්‍රේණියේ දරුවන්ට. ඒ තමයි 8 ශ්‍රේණියේ විද්‍යා විෂය ධාරාවට අදාළව 6 වන පාඩම, ඒ කියන්නේ චුම්බක පාඩම ආරම්භ වෙනවා මැයි 1 වෙනිදා බ්‍රහස්පතින්දා පස්වරු 7:30 සිට 9:30 දක්වා. ඉතින් යම් දරුවෙක් අලුතෙන් අපේ පන්ති වලට සහභාගී වෙන්න කැමැත්තක් තියෙනවා නම් ඔන්න අවස්ථාව තියෙනවා. මම මේ කියන දුරකථන අංකයට ඇමතුමක් හරි කෙටි පණිවිඩයක් හරි දීලා අපේ පන්ති වලට සහභාගී වෙන්න පුළුවන්. ඒ තමයි ඒ දුරකථන අංකය වෙන්නේ 076 69 75 998. ඉතින් මෙන්න මේ දුරකථන අංකයට ඇමතුමක් දීලා අපෙන් විස්තර දැනගෙන පුළුවන් ඔයාලට පන්ති වලට සහභාගී වෙන්න. අපේ සාමාන්‍ය පන්තියේ තියෙන්නේ බ්‍රහස්පතින්දා පස්වරු 7:30 සිට 9:30 දක්වා. ඉතින් ඔයා මේ ගන්න ඇමතුම එහෙම නැත්නම් මේ යොමු කරන කෙටි පණිවිඩය සමහර විට ඔයාගේ ජීවිතය වෙනස් කරાવી. ඉතින් ඒ සාමාර්ථයක් ගැනීම ඔබේ ඉලක්කය නම් එන්න පුතේ අපිත් එක්ක එකතු වෙන්න. අපි වැඩ කරමු ඒ සාමාර්ථයක් කරා අධිෂ්ඨාන කරගෙන මහන්සි වෙලා කැප වෙලා වැඩ කරලා අපි ඒ හීනය හැබෑ කරගමු. එන්න ඔයාලා හැමෝම අපිත් එක්ක එකතු වෙන්න.